ඔයාලා හැමෝම සාදරයෙන් පිළිගන්නවා පික්චර් බසාරේ YouTube channel එකට. අද අපි මූවි එක විදිහට තෝරගෙන තියෙන්නේ බූල් චුක් මාෆ් කියන ලස්සන හින්දි මූවි එක. මේක 2025 අලුතින්ම රිලීස් කරපු මූවි එකක්. කතාව ගැන කෙටියෙන් කියනවා නම් ටිට්ලි හා රංජන් කියන්නේ පෙම්වතුන්. ඒ දෙන්න විවාහ වෙන්න ආසාවෙන් තමයි ඉන්නේ. ඒත් ටිට්ලිගේ තාත්තා මේ සම්බන්ධයට තදින්ම විරුද්ධ වෙනවා. ඒකට හේතුව තමයි රංජන්ට රජයේ රස්සාවක් නැති හින්දා. ඉතින් තාත්තා රංජන්ට කොන්දේසියක් දානවා. ඒක තමයි මාස 2ක් ඇතුළත ඔයාට රජයේ රස්සාවක් හොයාගන්න පුළුවන් වුණොත් මම මගේ දුවව ඔයාට දෙනවා කියන එක. රංජන් ටෝනි හොඳින් හරි නරකින් හරි රජයේ රස්සාවක් ලබා ගන්න. ඉතින් එයා කරන්නේ භගවාන් කියලා පුද්ගලයෙකුට අල්ලස් දීලා රජයේ රැකියාවක් ලබා ගන්න හදන එක. ඒ වගේම එයා දෙවියන්ට පොරොන්දු වෙනවා එයාට රස්සාවක් ලැබුණොත් අනිවාර්යෙන්ම යහපත් දෙයක් කරනවා කියලා. කොහොම හරි මේ දෙන්නට කසාද බඳින්න පුළුවන් වෙනවා. මාසෙ 29 වෙනිදා තමයි මේ දෙන්නගේ කහගාන චාරිත්‍රය ඉදිලා තියෙන්නේ. ඒත් රංජන්ට හරි අමුතු දෙයක් සිද්ධ වෙනවා. එයා නිදාගෙන නැගිටිද්දි 30 වෙනිදා උදා වෙන්නේ නැහැ. නැවතත් එයාට 29 වෙනිදාම තමයි උදා වෙන්නේ. මේක හරි අමුතුයි නේද? මෙයා හිතන්නේ මේ දේ සිද්ධ වෙන්නේ එයා දෙවියන්ට පොරොන්දු ඉෂ්ට කරේ නැති හින්දා කියලා. ඔන්න ওই විදිහට තමයි කතාව ආරම්භ වෙන්නේ. රංජන් හා ටිට්ලි දෙන්න එදිනගේ ආදරය රැකගන්න ගොඩක් උත්සාහ කරනවා. ඒ දෙන්නට එදිනගේ ආදර කතාව ජය ගන්න පුළුවන් වේද? එතකොට රංජන් දෙවියන්ට දීපු පොරොන්දුවට මොකද්ද සිද්ධ වෙන්නේ? ඒක ඉෂ්ට කරේ නැති හින්දා එයාට සිද්ධ වෙන දේෙන් එයා මිදෙන්නේ කොහොමද? මේ දේවල් ගැන දැනගන්න අපිත් එක්ක එකතු වෙලා මේ ලස්සන කතාව බලන්න එන්න කියලා ඔයාලා හැමෝටම ආදරෙන් ආරාධනා කරනවා. කතාවට යන්න කලින් ඔයාලට පුංචි මතක් කිරීමක් තියෙනවා කරන්න. ඔයාලා තාමත් අපිව subscribe කරලා නැත්නම් පහලින් තියෙන subscribe කියන බටන් එක උඩ click කරලා අපිව subscribe කරන්න කියලා ඔයාලා හැමෝගෙම ආදරෙන් ඉල්ලා සිටිනවා. එහෙනම් අපි යමු කතාව බලන්න. කතාව ආරම්භයේදී අපිට පෙන්වන්නේ රංජන් හා ටිට්ලි දෙන්න. මේ දෙන්න ගෙවල් වලට හොරෙන් පැනලා යන ගමන් තමයි ඉන්නේ. ඒත් මේ වෙලාවේ ටිට්ලිට එයාගේ තාත්තව මතක් වෙනවා. ඉතින් ටිට්ලි රංජන්ට කියනවා මට මගේ තාත්තව බලන්න ඕනි. ඒ නිසා ඔයා වාහනේ ආපහු හරවන්න මට ගෙදර යන්න ඕනි කියලා. හැබැයි රංජන් නම් මේ දෙයට කැමති වෙන්නේ නැහැ. රංජන් කියනවා අපි දැන් ආපහු ගෙදර යන්නේ නැතුව එමු. මං ආපහු ගෙදර ගියොත් මම මේ වාහනේ හොරෙන් අරගෙන ආපු එකටත් මට මගේ අම්මගෙන් ගුටි කන්න සිද්ධ වෙයි කියලා. රංජන් කියනවා අපි ආයි ගෙදර නොගිහින් එමු. අපි කලින් තීරණය කරගත්ත විදිහටම පැනලා යමු කියලා. ඒත් ටිට්ලි ටෝනි ආපහු ගෙදර යන්න. රංජන් ටෝනි පැනලා යන්න. ඉතින් මේ දෙන්න මේ ගැන වාද කරමින් ඉන්නවා. ඒ දෙන්නට එකඟතාවයකට එන්න බැරි වෙනවා. ඒ නිසා දෙන්න තරහ වෙනවා. ඉතින් ටිට්ලි වාහනෙන් බැහැලා යන්න හදනවා. ඒත් රංජන් එයාට යන්න නොදී යවල්ල ගන්නවා. මේ වෙලාව විතරට පොලිස් නිලධාරියෙක් එනවා. පොලිස් නිලධාරියා මේ දෙන්න ගැන වැරදියට තමයි හිතන්නේ. ඒ නිසා ඒ පොලිස් නිලධාරියා අවසානයේදී මේ දෙන්නව පොලිසියට අරගෙන යනවා. ඊට පස්සේ මේ දෙන්න ප්‍රශ්න කිරීම වලට පොලිසිය ලොක්ක ළඟට අරගෙන යනවා. ඉතින් පොලිස් ලොක්ක මෙයාලගෙන් ප්‍රශ්න අහනවා. ඊට පස්සේ පොලිසිය ලොක්ක මේ දෙන්නත් එක්ක කතා කරලා මේ දෙන්නගේ වයස හැමත් අහලා දැන් මේ දෙන්නට මොකද කරන්න ඕනි කියලා අහනවා. එතකොට ටිට්ලි කියනවා අපි දෙන්නට කසාද බඳින්න ඕනි කියලා. හැබැයි රංජන් නම් මේ වෙලාවේ කියන්නේ යාට ගෙදර යන්න ඕනි කියලා. දෙන්න දෙකක් කියන නිසා පොලිස් ප්‍රධානියා මේ දෙන්නගේ දෙමව්පියන්ට කතා කරන්න ඕනි කියලා තීරණය කරනවා. දැන් අපිට පෙන්වන්නේ රංජන්ගේ ටිට්ලිගේ දෙමව්පියන්ව. රංජන්ගේ තාත්තගේ නම තිවාරි. ටිට්ලිගේ තාත්තගේ නම මිශ්‍රා. මේ දෙන්න අතර කාලයක ඉඳන් පුංචි මතගැටුමක් තියෙනවා. ඒ දෙන්නම කාටවත් සෙකන්ඩ් වෙන්න කැමති නැහැ. ඒ දෙන්න රණ්ඩු වෙනවා එතන ඉන්න පොලිස් නිලධාරියෙක් දකිනවා. ඉතින් මේ පොලිස් නිලධාරියා මේ දෙන්නව පොලිස් ප්‍රධානියා ළඟට අරගෙන යනවා. ඉතින් පොලිස් නිලධාරියා මේ දෙන්නගේ දෙමව්පියන්ගෙන් අහනවා අපි දැන් මොකද්ද කරන්න කියලා. ඒත් මේ දෙන්නගේම තාත්තලා ළඟ උත්තරයක් නැහැ. ඉතින් මේ තාත්තලා දෙන්න ආයෙමත් රණ්ඩු කරන්න පටන් ගන්නවා. ඒ දෙන්නගේ වැඩේම රණ්ඩු කරන එක. පොලිස් ප්‍රධානියටත් තේරෙනවා මේ දෙන්න අතර රණ්ඩුවක් තියෙනවා කියලා. ඉතින් පොලිස් ප්‍රධානියා මේ දෙන්නට උපදෙස් දෙනවා ආයෙමත් මේ දෙන්න පැනලා යන්න කලින් ඒ දෙන්නව කසාද බඳින්න කියලා. මිශ්‍රට ඕනි දුවව රජයේ රැකියාවක් කරන කෙනෙකුට කසාද බඳලා දෙන්නනේ. ඒත් තාමත් රංජන්ට රජයේ රැකියාවක් නැහැ. ඉතින් තාමත් මිශ්‍ර කැමති නැහැ එයාගේ දුවව රංජන්ට කසාද බඳලා දෙන්න. ඒත් ටිට්ලියාගේ අම්මයි මිශ්‍රට කරුණ පැහැදිලි කරලා දෙනවා. මොකද ටිට්ලියාගේ අම්මයි දෙන්නම රංජන්ට කැමතියි. ඉතින් ටිට්ලිගේ අම්මගේ කීමට අවසානයේදී මිශ්‍ර කැමති වෙනවා රංජන්ට රජයේ රැකියාවක් හොයාගන්න තව මාසයක කාලයක් ලබා දෙන්න. ඒත් ඉතින් රජයේ රැකියාවක් හොයාගන්නවා කියන්නේ ලේසි පහසු වැඩක් නෙවෙයිනේ. කොහොමත් මේක මාසයකින් කරන්න පුළුවන් දෙයක්වත් නෙවෙයි. රංජන් කියනවා මාසයකින් රජයේ රැකියාවක් හොයාගන්න බෑ. මට ඒකට අවුරුදු 2ක කාලයක් දෙන්න කියලා. ඒත් මිශ්‍ර එකට කැමති වෙන්නේ නැහැ.
ඒත් අවසානයේදී ටිට්ලි රංජන්ට රජ රැකියාවක් හොයාගන්න එයාගේ තාත්තගෙන් මාස 2ක කාලයක් ඉල්ලලා දෙනවා. දැන් රංජන්ට තියෙන අභියෝගය තමයි මාස 2ක් ඇතුළත කොහොම හරි රජ රැකියාවක් හොයාගන්න ඕනි කියන එක. ඒක දැන් රංජන්ට ලොකු ප්‍රශ්නයක්. එදා රෑ රංජන් මාස 2කින් රජ රැකියාවක් හොයාගන්නේ කොහොමද කියලා කල්පනා කරමින් ඉන්නවා. දැන් අපිට පෙන්වන්නේ රංජන්ගේ නංගිව. රංජන්ගේ නංගිගේ නම කේලි. කේලිට ආදර සම්බන්ධතාවයක් තියෙනවා. එයා ආදරය කරන්නේ සුසිල් කියන තරුණයාට. මේ වෙලාවේ කේලියාගේ අයියා ඉන්න තැනට එනවා. මේ වෙලාවේ තමයි කේලියාගේ තාත්තගෙන් දැනගන්නේ රංජන්ට ටිට්ලිව කසාද බඳින්න ඕනි නම් එයා මාස 2ක් ඇතුළත අනිවාර්යෙන්ම රජයේ රැකියාවක් හොයාගන්න ඕනි කියන එක. මේ වෙලාවේ ටිට්ලියාගේ අයියට කියනවා රජයේ රැකියාවල් හොයලා දෙන කෙනෙක්ව මම දන්නවා කියලා. ඒක ඇහුවම රංජන්ට ගොඩක් සතුටු හිතෙනවා. ඉතින් රංජන් යාගේ නංගිගෙන් ඒ ගැන අහලා දැනගන්නවා. පහුවදාම රංජන් ඒ කෙනාව හම්බ වෙන්න යනවා. ඒ කෙනා වෙන කවුරුවත් නෙවෙයි. ඒ කෙනා තමයි සුසිල්. මේ වෙලාවේ සුසිල් කන කෑම දැක්කහම රංජන්ට තේරෙනවා සුසිල්ගෙන් මේ වගේ වැඩක් කරගන්න බෑ කියලා. ඉතින් රංජන්ට තරහ ගිහින් එයා සුසිල්ටත් බැනලා එතනින් යන්න යනවා. රංජන් එතනින් යන්න හදනකොට තමයි සුසිල් එයා දන්න භගවන් දාද ගැන කියන්නේ. ඊට පස්සේ සුසිල් මේ කට්ටියව භගවන් දාද ළඟට එක්කගෙන යනවා. ඊට පස්සේ සුසිල් රංජන් ආපු කාරණේ ගැන කියනවා. එච්චර පොඩි කාලෙකින් රජ රැකියාවක් හොයන එක අමාරු වැඩක් වුණත් රංජන් ඉන්නේ තත්ත්වය තේරුම් ගත්ත භගවන් දාදා රංජන්ට උදව් කරන්න පොරොන්දු වෙනවා. එයා කියනවා මම මාසෙකින් ඔයාලට රජ රැකියාවක් හොයලා දෙන්නම් කියලා. හැබැයි භගවන් දාදා කියනවා මම ඔයාට මේ වැඩේ කරලා දෙනවට ඔයා මට ලක්ෂ 6ක මුදලක් දෙන්න ඕනි කියලා. මට ලක්ෂ 6ම එකපාර ඕනි නෑ මුලින්ම මට ලක්ෂ 2ක් දෙන්න කියලා එයා කියනවා. ඊට පස්සේ ඊටු සල්ලි ගෙවන්න කියලා තමයි කියන්නේ. ඒත් දැන් රංජන් ළඟ එච්චර ලොකු මුදලක් නෑ. ඉතින් මේක අහලා රංජන් ගොඩාක් කලබල වෙනවා. ඒත් වෙන කරන්න දෙයක් නැති හින්දා රංජන් භගවන් දාදට පොරොන්දු වෙනවා මං ඉක්මනින් මේ සල්ලි ගෙනත් දෙන්නම් කියලා. එදා රෑ රංජන් ටිට්ලිව හම්බ වෙනවා. ඊට පස්සේ රංජන් ටිට්ලිට කියනවා මට රජ රැකියාවක් ඉක්මනින්ම ලබා ගන්න පුළුවන්. හැබැයි ඒකට ලක්ෂ 2ක මුදලක් ඕනි කරනවා කියලා. ඉතින් ටිට්ලි කියනවා මං ඔයාලට උදව් කරන්නම් කියලා. දැන් ටිට්ලි හදන්නේ එයාගේ අම්මගේ මාලේ හොරකම් කරලා ඒ මාලේ උකස් කරලා ලක්ෂ 2ක මුදලක් ලබාගෙන ඒ සල්ලි රංජන්ට දෙන්න. ඔන්න ඊට පස්සේ ටිට්ලි අම්මගේ මාලේ හොරෙන් අරගෙන ඒක උකස් කරන්න උකස් බැංකුවකට යනවා. එතන ඉන්න පුද්ගලයා දැනගන්නවා මේ මාලේ මීට ටික දවසකට කලින් හදපු මිශ්‍රාගේ නෝනාගේ මාලේ කියලා. ටිට්ලි කියනවා මේ මාලේ මගේ අම්මගේ කියලා. එහෙම කියලා ටිට්ලි ලක්ෂ 2ක මුදලක් ඉල්ල ගන්නවා. ඒ විදිහට ටිට්ලි අම්මගේ මාලේ උකස් කරලා ඒ සල්ලි ගන්නවා. දැන් අපිට පෙන්වන්නේ ඊළඟ දවසේ උදේ. රංජන් උදේ නැගිටිනකොට එයාගේ මාමා කියනවා දැන් ටික දවසකට කලින් සල්ලි දීපු භගවත් දාදා එයාගේ ඔෆිස් එක වහලා දාලා කියලා. ඒ වගේම එයා අතුරුදහන් වෙලා කියලාත් මාමා කියනවා. මේ දේ ඇහුවාම රංජන් හොඳටම කලබල වෙනවා. ඉතින් රංජන් මේ වෙලාවෙම භගවත් දාදාගේ ඔෆිස් එක ළඟට යනවා. එතනට ආවට පස්සේ තමයි රංජන්ට දැනගන්න ලැබෙන්නේ භගවත් දාදා දැන් මේ කාර්යාලේ නෑ කියලා. ඊට පස්සේ රංජන් මේ ගැන ටිට්ලි එක්කත් කියනවා. ටිට්ලිට තේරෙනවා එයාට දැන් එයාගේ අම්මගේ මාලේ වගේම රංජන්ගේ රැකියාවක් නැති වුණා කියලා. ඉතින් ටිට්ලි කියනවා අපිට දැන් වෙන කරන්න කිසිම දෙයක් ඉතුරු වෙලා නැහැ. මට දැන් කරන්න වෙන්නේ තාත්තා හොයලා දෙන කෙනාව කසාද බඳින්න කියලා. එහෙම කියලා ටිට්ලි එතනින් යන්නේ මම්මගේ කසාදෙට ඔයාටත් ආරාධනා කරන්නම් කියලා. මේ සිද්ධ වෙච්ච දේවල් හින්දා රංජන් ගොඩක් දුකින් තමයි ඉන්නේ. එයා දුක බෙදාගන්න එයාගේ මාමත් එක්ක. එතන ඉන්න ශිවා කියන පුද්ගලයාගෙන් රංජන්ට දැනගන්න ලැබෙනවා එයාගේ දුව ගැබිනියක් වුණාම ශිවා මහදේව්ට බාරයක් වෙලා තියෙනවා කියලා. ශිවා බාර වෙලා තියෙන යාගේ හිස බූ ගන්න. ඉතින් රංජන්ගේ මාමා මේ දේවල් අහගෙන ඉඳලා රංජන්ට කියනවා ඔයත් මහදේව් ළඟට ගිහින් බාරයක් වෙන්න. එතකොට ඔයාගේ ප්‍රාර්ථනාවත් ඉෂ්ට වෙයි කියලා. ඒත් මේ වෙලාවේ රංජන්ට තරහ යනවා. එයා මාමට බැනලා කියනවා අපි එක්කෙනෙක්ව විශ්වාස කරන්න ගිහිල්ලා නේද අපි මේ වගේ අමාරුවක වැටුනේ. මට ආයෙමත් කාවවත් විශ්වාස කරන්න බෑ කියලා. ඒත් රංජන් ඊළඟ දවසේ කාටත් හොරෙන් මහදේව් ළඟට යනවා. රංජන්ට ඕනි හැමෝටම හොරෙන් එයාගේ ප්‍රාර්ථනාව ඉෂ්ට කරගන්න. ඊට පස්සේ රංජන් මහදේව්ගෙන් ඉල්ලනවා එයාට රජයේ රැකියාවක් ලබා දෙන්න කියලා. ඊට පස්සේ රංජන් කල්පනා කරනවා මං ඒ වෙනුවෙන් මොකද්ද බාර වෙන්නේ කියලා. රංජන්ට මුකුත් හිතාගන්න බැරි හින්දා එයා එතන ඉන්න පූජකයෙක් හම්බ වෙලා ඒ ගැන අහනවා. එතකොට ඒ පූජකයා රංජන්ට කියනවා ඔයා මහදේව්ට පිරිසුදු සිතින් කිරි පූජා කරලා මේ ගැන ඉල්ලන්න. ඒ වගේම ඔයාගේ සිතුවිල්ල ඉෂ්ට වුණාට පස්සේ ඔයා ඒ වෙනුවෙන් යහපත් දෙයක් කරනවා කියලා බාර වෙන්න කියලා පූජකයා කියනවා. ඉතින් රංජන් ඒ විදිහට ඒ දේවල් කරනවා. දැන් අපිට පෙන්වන්නේ රංජන්ගේ අම්මව. රංජන්ගේ අම්මා ව්‍යාපාරයක් විදිහට කරන්නේ අච්චාරු වෙළඳාම. රංජන් ගොඩාක් දුකින් තමයි ඉන්නේ. මේක එයාගේ අම්මා දකිනවා.
අම්මා රංජන්ට කියනවා ඔයා දුක් වෙන්න එපා. හැම දෙයක්ම ඉක්මනින්ම හරියයි කියලා. අම්මා කියනවා ඔයා කලබල වෙන්නේ නැතුව ඉන්න කියලා. මේ වෙලාවේ රංජන්ට භගවත් දාදා කතා කරනවා. භගවත් දාදා රංජන්ට කියනවා ඔයාගේ රජයේ රස්සාවේ වැඩේ හරි ගියා කියලා. ඉතින් භගවත් දාදා රංජන්ට කියනවා මං ඔයාගේ වැඩේ කරලා දුන්නනේ. ඉතින් ඔයා මගේ ඉතුරු සල්ලි ටික මට ලෑස්ති කරලා දෙන්න කියලා. මේ දෙහුවාම රංජන් ගොඩාක් සතුටටපත් වෙනවා. දැන් රංජන්ට රජයේ රැකියාවක් හොයාගන්න දීපු මාස 2 කාලය ඉවරයි. ඉතින් ටිට්ලිගේ තාත්තා ටිට්ලිට විවාහ යෝජනාවක් ගේනවා. එයා හදන්නේ ටිට්ලිව අනුෂ් කියන තරුණයට කසාද බඳලා දෙන්න. මේ වෙලාවෙම රංජන් ටිට්ලිගේ ෆෝන් එකට කෝල් එකක් ගන්නවා. ඒත් කෝල් එක ආන්සර් කරන්නේ ටිට්ලිගේ නංගි. ඉතින් රංජන් එයාට කියනවා මට දැන් රජයේ රැකියාවක් ලැබුණා කියලා. ඉතින් නංගි මේ ගැන ටිට්ලිට කියනවා. ගහලා ටිට්ලි ගොඩක් සතුටු වෙනවා. එයා මේ ගැන එයාගේ තාත්තට කියනවා. ඒත් එතකොට තාත්තා කියනවා අපි දැන් ඔයාට අනුෂ්‍ය ප්‍රොපෝස් කරලා ඉවරයිනේ. දැන් අපිට ඒක වෙනස් කරන්න බෑ. දැන් එයාට රජයේ රැකියාවක් ලැබුණා කියලා මට ඔයාට එයාව කසාද බඳින්න අවසර දෙන්න බෑ. ඒ නිසා ඔයා අනුෂ්‍යම කසාද බඳින්න කියලා. ඒත් මේ වෙලාවේ ටිට්ලි තදින්ම කියනවා එයා අනුෂ්‍ය කසාද බඳින්න කැමති නෑ කියලා. ටිට්ලිගේ අම්මත් කැමති රංජන්ට. ඉතින් අම්මත් කියනවා අපේ දුවව අපි රංජන්ට කසාද බඳලා දෙමු කියලා. මිශ්‍රට දැන් එයා ගත්ත තීරණය ආපහු වෙනස් කරන්න බෑ. මොකද එයා හරිම උඩඟුයිනේ. එයා කැමති නෑ එයාගේ තීරණ වෙනස් කරන්න. ඒ වෙලාවෙම හෙට රංජන් එයාගේ දෙමව්පියන් එක්ක එනවා. රංජන් අම්මයි තාත්තයි එක්ක හෙට එන්නේ ඒ දෙන්නගේ විවාහයට දිනයක් වෙන් කරගන්න. මේ වෙලාවෙ එතන අනුෂ්ගේ පවුල ඇයත් ඉන්නවා. ඉතින් ඒ අය දැනගන්නවා රංජන් ඇවිත් තියන්නේ ටිට්ලිව කසාද බඳින්න කියලා. ඉතින් අනුෂ්ගේ පවුලට හොඳටම තරහ යනවා. ඒ අය මිශ්‍රටත් බැනලා තමයි එතනින් යන්නේ. ඉතින් දැන් මිශ්‍රටත් කරන්න දෙයක් නැහැනේ. ඉතින් එයා විවාහයට කැමති වෙනවා. ඊට පස්සේ රංජන්ගේ ටිට්ලිගේ විවාහය කරන්න 30 වෙනිදා කියන දිනේ යොදා ගන්නවා. එම නැත්තම් මේ දෙන්නගේ විවාහය සිදු කරන්න ලබන අවුරුද්ද වෙනකන් ඉන්න වෙනවා. ඊට පස්සේ රංජන්ගේ ගෙදර අය වගේම ටිට්ලිගේ ගෙදර අයත් මේ දෙන්නගේ විවාහය වෙනුවෙන් ලෑස්ති වෙනවා. කාලය ගත වෙනවා. දැන් විවාහය තියෙන්නේ හෙට. ඊට කලින් දවසේ රෑ ටිට්ලි රංජනුයි දෙන්න හම්බ වෙලා ඒ දෙන්නගේ විවාහය ගැන කතා වෙනවා. ඔන්න ඊළඟ දවසට උදා වෙනවා. එදා තමයි රංජන් කසාද බඳින දවස. ඉතින් එයා ලෑස්ති වෙන්න එළියට එනවා. කොට රංජන් දකින්නේ හරි පුදුමාකාර දෙයක්. එයා දකිනවා ඊයේ සිද්ධ වෙච්ච දේවල්ම තමයි අදත් සිද්ධ වෙන්නේ කියලා. රංජන් අම්මා ළඟට ගිහින් කියනවා අද තමයි මං කසාද බඳින දවස අද 30 වෙනිදා කියලා. එතකොට අම්මා කියනවා ඔයාට වැරදිලා අද 29 වෙනිදා කියලා. අම්මා කියනවා අද තමයි ඔයාගේ කහගාන චාරිත්‍රය කියලා. ඊට පස්සේ රංජන් ෆෝන් එකෙන් එදා දවසේ කවදද කියලා බලනවා. ඒ වෙලාවේ රංජන්ගේ ගෙදර සැරසිලි කරන්න ආපු කෙනෙක්ගේ අතින් මල් පෝච්චියක් බින්දිනවා. ඉතින් රංජන් ඒ කෙනාට හොඳටම බනිනවා. පස්සේ රංජන් කැලෙන්ඩරේ ළඟට ගිහිල්ලා 29 වෙනිදා කියන දිනේ කපලා දානවා. ඊට පස්සේ රංජන් එයාගේ නංගිගෙන් අහනවා අද දවසේ කවද්ද කියලා. නංගි කියනවා අද 29 වෙනිදා කියලා. ඊට පස්සේ රංජන් යනවා නංගි දීපු ඇඳුමක් පාට කරන තැනකට දෙන්න. ඊට පස්සේ රංජන් ළඟ කඩේක මුදලාලි කෙනෙකුටත් කතා කරගෙනම තමයි ඒ ගමන යන්නේ. ඒ වෙලාවේ රංජන්ගේ කකුල ගොම ගොඩක වදිනවා. ඒ කියන්නේ යාට ගොම ගොඩක් පෑගෙනවා. ඊට පස්සේ රංජන් යනවා කකුල හොදන්න. ඒ වෙලාවේ එතනට රංජන්ගේ මාමා එනවා. මාමා කියනවා අපි අද ඔයා වෙනුවෙන් සර්ප්‍රයිස් පාටි එකක් ලෑස්ති කරා කියලා. ඊට පස්සේ මාමා රංජන්ව එතනට එක්කගෙන යනවා. ඒ කියන්නේ පාටි එක තියෙන තැනට. මේ වෙලාවේ තමයි රංජන්ට තේරෙන්නේ එයාගේ දවස ගෙවෙන්නේ නැහැ කියලා. ඒ කියන්නේ යා 29 වෙනිදා රෑ නිදාගෙන ඊළඟ දවසේ අවදි වුණත් ඒ දවසත් 29 වෙනිදාම තමයි. ඒත් රංජන් දැන් එක වැඩිය ගණන් ගන්නේ නැහැ. ඉතින් එයා මාමා ඕගනයිස් කරපු පාටි එකට ගිහිල්ලා හොඳට විනෝද වෙනවා. එයා හැම දෙයක්ම අමතක කරලා තමයි විනෝද වෙන්නේ. ඊට පස්සේ එදා රෑ ගෙදර ඇවිල්ලා රංජන් නිදා ගන්නවා. ඔන්න ඊළඟ දවසට උදා වෙනවා. රංජන් හිතනවා අද නම් 30 වෙනිදා ලබලා ඇති කියලා. ඉතින් රංජන් පල්ලෙහාට යනවා. ඒ කියන්නේ අද න්යාගේ වෙඩින් එක තියෙන්නේ. ඒත් රංජන්ගේ අවාසනාවට එදත් 30 වෙනිදා වෙලා නැහැ. එදත් 29 වෙනිදාමයි. ඒ කියන්නේ රංජන්ගේ දවස මේ දවසෙත් ගෙවිලා නැහැ. රංජන්ට තේරෙනවා ඊයේ සිද්ධ වෙච්ච දේවල්ම අදත් සිද්ධ වෙනවා කියලා. ඉතින් රංජන්ට චෙක් කරලා බලන්න ඕන වෙනවා මේ මොකද්ද කියලා. රංජන් කලින් දවසේ කැලෙන්ඩරේ තියෙන 29 වෙනිදා කියලා දිනේ කැපුවනේ. ඉතින් රංජන් ඒ කැලෙන්ඩරේ ළඟට යනවා. හරිනම් ඒ කැලෙන්ඩරේ 29 වෙනිදා කියන දිනේ කපලා තියෙන්න ඕනේනේ. ඒත් ඒ කැලෙන්ඩරේ 29 වෙනිදා කියන දිනේ නෑ. මේක දැක්කට පස්සේ රංජන්ට සිහි නැති වෙනවා. රංජන්ට සිහිය ආවට පස්සේ එයා අද දිනේ කවද්ද කියලා එතන ඉන්න අයගෙන් අහනවා. එතකොට ඒ අය කියනවා අද 29 වෙනිදා කියලා. මේ වෙලාවේ රංජන් හොඳටම කලබල වෙනවා.
එයා කල්පනා කරනවා එයාට සිද්ධ වෙලා තියෙන දේවල් එතන ඉන්න අයට පැහැදිලි කරන්නේ කොහොමද කියලා. එතකොටම රංජන්ට බිම වැටුණු මල් පෝච්චිය මතක් වෙනවා. ඒ මල් පෝච්චිය තිබුණ විදිහටම තියෙනවා. ඒක බිම වැටිලා නැහැ. දැන් රංජන් දන්නවනේ ඊළඟට මොකද්ද සිද්ධ වෙන්නේ කියලා. එයා දන්නවා ඊළඟට මේ මල් පෝච්චිය බිමට වැටෙනවා කියලා. ඉතින් රංජන් එතන ඉන්න අයට කියනවා තව ටිකකින් මේ මල් පෝච්චිය බිමට වැටෙනවා කියලා. රංජන් කියන දේ ඇත්තද කියලා දැනගන්නත් එක්ක හැමෝම බලාගෙන ඉන්නවා. ඔන්න ටික වෙලාවකින් සැරසිලි කරන කෙනා එනවා. රංජන් කියපු විදිහටම ඒ කෙනාගේ ඇඟේ හැප්පිලා ඒ මල් පෝච්චිය බිම වැටෙනවා. මේක කලින් දවසෙත් උනානේ. අදත් ඒක ඒ විදිහටම සිද්ධ වෙනවා. ඒ කියන්නේ අදත් 29 වෙනිදාම තමයි. මොම මේක දැකලා පුදුම වෙනවා. ඒත් කට්ටිය හිතන්නේ රංජන්ට මොකක් හරි මානසික ලෙඩක් ඇති කියලා. ඉතින් රංජන්ගේ දෙමව්පියෝ එයාව ડોක්ටර් කෙනෙක්ට පෙන්නන්න එක්කගෙන යනවා. එයාලට බලා ගන්න ඕනේ රංජන්ට මොකක් හරි රෝගයක් හැදිලාද කියලා. මේ වෙලාවේ ටිට්ලි රංජන්ගේ මාමට කෝල් කරනවා. එතකොට මාමා කියනවා රංජන් අසනීපයෙන් කියලා. ඉතින් ටිට්ලි එවලම රංජන් බලන්න එන්න පිටත් වෙනවා. දැන් රංජන් ඉන්නේ යාගේ මාමත් එක්ක. දැන් රංජන්ට තියෙන ලොකුම ගැටලුව තමයි එයා 29 වෙනිදා කියන දිනේ ඇතුලේ හිර වෙලා ඉන්න එක. මේ ගැන රංජන් යාගේ මාමට පැහැදිලි කරමින් තමයි ඉන්නේ. මේ වෙලාවේ මෙතනට ශිවා එනවා. එයාගේ හිස බූ ගාලා තියෙන්නේ. මේකට හේතුව තමයි දැන් ශිවාගේ දුවට දරුවෙක් ලැබෙන්න ඉන්නේ. ශිවා මහදේවට බාරයක් වුණානේ එයාගේ දුවට දරුවෙක් ලැබෙන්න කියලා. දුවට දරුවෙක් ලැබුණොත් එයා හිස බූ ගන්නවා කියලා තමයි පොරොන්දුනේ. ඉතින් එයා මහදේවට පොරොන්දුව ඉෂ්ට කරලා. මේ වෙලේ රංජන්ට මතක් වෙනවා එයාත් මහදේවට බාරයක් වුණා නේද කියලා. මේ වෙලාවේ රංජන්ට තේරෙනවා එයා මහදේවට උන බාරය ඔප්පු කරේ නැති හින්දා තමයි එයාට මේ වගේ දෙයක් සිද්ධ වෙලා තියෙන්නේ කියලා. ඒ නිසා තමයි එයා 29 වෙනිදා කියන දිනේ ඇතුළේ හිර වෙලා ඉන්නේ කියලා එයාට තේරෙනවා. ඉතින් රංජන් මේ ගැන එයාගේ මාමත් එක්ක කතා කරමින් ඉන්නවා. මේ වෙලාවේ එතනට ටිට්ලි එනවා. ඉතින් රංජන් එයාට සිද්ධ වෙච්ච දේ ගැන ටිට්ලිට කියනවා. ඒත් ටිට්ලි නම් ඒ දේවල් විශ්වාස කරන්නේ නැහැ. හැබැයි ටිට්ලිගේ නංගි නම් රංජන් කියන දේ විශ්වාස කරනවා. ටිට්ලිගේ නංගිට තේරෙනවා මහදේවට උන පොරොන්දු ඉෂ්ට කරේ නැති හින්දා තමයි මෙයාට මේ වගේ දෙයක් සිද්ධ වෙලා තියෙන්නේ කියලා. ඉතින් එයා රංජන්ට කියනවා ඔයා අනිවාර්යෙන් මේ පොරොන්දු ඉෂ්ට කරන්න කියලා. මේ වෙලාවේ රංජන් හිතා ගන්න බැරුව ඉන්නේ. එයාට හිතා ගන්න බැරි එයා දැන් මොකද ඊළඟට කරන්න කියලා. එයා මහදේවට පොරොන්දුනේ එයාගේ බලාපොරොත්තුව ඉෂ්ට වුණොත් එයා හොඳ දෙයක් කරනවා කියලා. දැන් රංජන්ට හිතා ගන්න බැරුව ඉන්නේ එයා මොකද්ද කරන්න ඕනේ හොඳ දේ කියලා. ඉතින් රංජන් මේ ගැන එයාගේ මාමගෙන් අහනවා. එතකොට මාමා කියනවා එළදෙනකට පාන් හකුරුත් එක්ක දෙන්න කියලා. ඉතින් රංජන්නේ කියපු විදිහකටම එළදෙනකට පාන් හා හකුරු දෙනවා. මේ වෙලාවේ රංජන්ගේ මාමා රංජන්ට කියනවා අපි ඔයා වෙනුවෙන් සර්ප්‍රයිස් පාටි එකක් ලෑස්ති කරනවා කියලා. මේක කලිනුත් සිද්ධ වුණානේ. ඉතින් රංජන්ට දැන් මේ පාටි එකත් ඇති වෙලා තියෙන්නේ. රංජන් දන්නවනේ මේ පාටිය මුල ඉඳන් අගටම සිද්ධ වෙන්නේ මොනවද කියලා. ඉතින් රංජන් ඒ ගැන යාගේ මාමා එක්ක කියනවා. මාමා මේ වෙලාවේ පුදුම වෙනවා රංජන් හරියටම මේ දේවල් දැනගත්තේ කොහොමද කියලා. මොකද ඒ පාටියකට ගිය විදිය රංජන්ට මතක තිබුණට මාමා ඒ ගැන දන්නේ නැහනේ. මොකද රංජන්ට තමයි මේ එකම දේවල් නැවත නැවත සිද්ධ වෙන්නේ. ඒත් අනිත් අය ඒක දන්නේ නැහැ. ඉතින් රංජන් පාටියකේදී මොනවද සිද්ධ වෙන්නේ කියලා හරියටම කිව්වහම මාමා පුදුමයටපත් වෙනවා. තාමත් කවුරුත් විශ්වාස කරන්නේ නැහැ රංජන් 29 කියන දවස ඇතුලේ හිර වෙලා ඉන්නවා කියලා. හැමෝම හිතන්නේ රංජන් බොරුවක් කරනවා එහෙම නැත්නම් එයාට මානසික ලෙඩක් තියෙනවා කියලා. රංජන්ට 29 කියන දවසෙන් මිදෙන්න නම් එයා බාර ඔප්පු කරන්න ඕනේනේ. එතකොට එයා බාර උනේ එයා හොඳ දෙයක් කරනවා කියලා. දැන් රංජන්ට තියෙන ඊළඟ ප්‍රශ්නේ තමයි එයා දැන් මොකද්ද කරන්න ඕනේ හොඳ වැඩේ කියන එක. අන්තිමට රංජන් තීරණය කරනවා හොඳ වැඩම විතරක් කරන්න. ඉතින් රංජන් මේ අනුව හොඳ දේ විතරක්ම කරනවා. ඒත් රංජන් කොච්චර හොඳ වැඩ කරත් එයාට 29 වෙනිදා කියන දිනෙන් ගැලවෙන්න බැරි වෙනවා. රංජන් කොච්චර රැට නිදාගෙන උදේට අවදි වුණත් හැමදාම එයා උදේට අවදි වෙන්නේ 29 වෙනිදා කියන දවසේමයි. කොච්චර වුණත් එයාට ඒ දවස ගෙවා ගන්න බැරි වෙනවා. එයා කොච්චර හොඳ දේවල් කරත් ඒ දේ හරියන්නේ නැහැ. රංජන් කල්පනා කරනවා එයා දැන් කරන හොඳ දේවල් මදිද කියලා. රංජන්ගේ නංගිවන කේලිට ආදර සම්බන්ධතාවයක් තියෙනවනේ සුසිල් එක්ක. ඒත් තාමත් ගෙදර කවුරුත් ඒ ගැන දන්නේ නැහැ. අඩුම තරමේ රංජන්වත් ඒ ගැන දන්නේ නැහැ. කේලි කාටවත් ඒ ගැන කියලාත් නැහැ. ඒත් දවසක් රංජන්ගේ අතටම අහුවෙනවා කේලි සුසිල් එක්ක කතා කරමින් ඉන්නකොට. රංජන්ට තාමත් 29 වෙනිදා කියන දිනෙන් ගැලවෙන්න බැරුව තමයි ඉන්නේ. ඉතින් රංජන්ට මේ වෙලාවේ හොඳටම කේන්ති යනවා. ඉතින් රංජන් තීරණය කරනවා එදා එයාට උපදෙස් දීපු පූජකයව හම්බ වෙන්න. රංජන් ගිහින් ඒ පූජකයා හම්බ වෙලා එයාට සිද්ධ වෙච්ච හැම දෙයක් ගැනම කියනවා. ඊට පස්සේ රංජන් මේ පූජකයාගෙන් අහනවා මං දැන් මේකෙන් ගැලවෙන්නේ කොහොමද කියලා.
මේ වෙලාවේ පූජකයා කියනවා ඔයාගේ අතින් කාගේ හරි හැංගීම් රිදීමක් සිද්ධ වෙලා තියෙනවා කියලා. ඒකෙන් තමයි මේ බලපෑම ඇති වෙලා තියෙන්නේ කියලා පූජකයා කියනවා. ඒ හින්දා තමයි ඔයා එකම දවසක හිර වෙලා ඉන්නේ කියලාත් පූජකයා කියනවා. රංජන් මේ දෙයින් ගැලවෙන්න නම් එයාගේ අතින් වුණ වරද අනිවාර්යෙන්ම නිවැරදි කරන්න ඕනේ කියලාත් පූජකයා කියනවා. රංජන් කල්පනා කරනවා එයාගේ අතින් වුණ වරද එයා දැන් කොහොමද නිවැරදි කරන්නේ කියලා. ඉතින් රංජන් ඊළඟ දවසේ හැම කෙනා ළඟටම ගිහිල්ලා එයාට ගරු කරනවා. ඒ වගේම රංජන් කියනවා මගේ අතින් කාටම හරි වරදක් වුණා නම් මට සමා වෙන්න කියලා. ඒ විදිහට රංජන් හැම කෙනාගෙම සමාව ඉල්ලනවා. ඉතින් රංජන් හිතනවා ඊට පස්සේ යාට 29 වෙනිදා කියන දවසෙන් ගැලවෙන්න පුළුවන් වෙයි කියලා. ඊට පස්සේ රංජන් නිින්දට යනවා. ඒත් ඊළඟ දවසෙත් එයා හැරෙන්නේ 29 වෙනිදා කියන දවසෙමයි. මොන දේ කරත් රංජන්ට ඒ ශාපයෙන් නම් ගැලවෙන්න බැරි වෙනවා. Tamanට මේ ශාපයෙන් ගැලවෙන්න බෑ කියලා දැන් රංජන් දන්නවා. ඉතින් දැන් රංජන්ට යාගේ ජීවිතේම එපා වෙලා තියෙන්නේ. ඇත්තටම ඔයාලා හිතන්නකෝ ඔයාලට එක දවසක් ඇතුලේ හිර වෙලා ඉන්න සිද්ධ වුණොත් හැමදාම රැට නිදාගෙන පහුවදා උදේ නැගිටිනකොට ආයෙමත් ඔයාලා කලින් හිටපු දවසේම හිටියොත් හැමදාම එකම සිද්ධි ටිකකට එක වගේම මූණ දෙන්න සිද්ධ වුණොත් එහෙම වුණොත් අපි ඒ දේවල් වලට මූණ දෙන්නේ කොහොමද? ඉතින් ඒ වගේ අත්දැකීමකට තමයි මේ රංජන්ට මූණ දෙන්න සිද්ධ වෙලා තියෙන්නේ. මේ ශාපෙන් Tamanට ගැලවෙන්න බැරි හින්දා රංජන්ට ජීවිතේ එපා වෙලා තියෙන්නේ. ඉතින් අවසානයේදී රංජන් තීරණය කරනවා සියදිවි නසා ගන්න ඕනි කියලා. ඉතින් එයා කරන්නේ හොඳටම බීලා ගඟට පැනලා මැරෙන්න උත්සාහ කරන එක. දැන් රංජන් හදන්නේ ගඟට පැනලා මැරෙන්න. ඒ වෙලාවෙ එතනට තවත් තරුණයෙක් එනවා. රංජන් හිටපු තැනට එන තරුණයා සියදිවි නසා ගන්න හිතාගෙන ගඟට පනිනවා. මැරෙන්න හිතාගෙන මෙතනට ආපු රංජන්ට අන්තිමට ගඟට පැනලා අනිත් කෙනාගේ ජීවිතේ බේර ගන්න සිද්ධ වෙනවා. රංජන්ට දැනගන්න ඕනි වෙනවා මේ කොල්ල ගඟට පැනලා සියදිවි නසා ගන්න උත්සාහ කරේ ඇයි කියලා. ඉතින් රංජන් ඒ කොල්ලගෙන් ඒ ගැන අහනවා. ඒ වෙලාවේ රංජන්ට ඒ කොල්ල ගැන විස්තර දැනගන්න පුළුවන් වෙනවා. එයාගේ නම හමීඩ්. හමීඩ් මේ විදිහට සියදිවි නසා ගන්න උත්සාහ කරලා තියෙන්නේ එයාට රජයේ රැකියාවක් හම්බ වුණේ නැති හින්දා. ඒ කියන්නේ ඒ තරුණයට වෙලා තියෙන්නේ රංජන්ට සිද්ධ වෙච්ච දෙයමයි. ඉතින් රංජන් ඒ තරුණයට උදව් කරන්නම් කියලා පොරොන්දු වෙනවා. ඊට පස්සේ රංජන් මේ තරුණයව භගවත් දාද ළඟට එක්කගෙන යනවා. ඊට පස්සේ රංජන් භගවත් දාදාට කියනවා හමීඩ්ට දැන් රජයේ රැකියාවක් හොයලා දෙන්න කියලා. භගවත් දාදා හැම දෙයක්ම කරන්න සල්ලි වලටනේ. ඉතින් එයා හමීඩ්ටත් කියනවා සල්ලි ඕනි කියලා. භගවත් දාදා ලොකු මුදලක් යයි කියලා කිව්ව හින්දා හමීඩ් ඒකට කැමති වෙන්නේ නැහැ. ඉතින් භගවත් දාදා හමීඩ්ව එළියට යවනවා. හමීඩ්ව එළියට යවලා භගවත් දාදා රංජන්ට කියනවා හමීඩ්ට රැකියාවක් දෙන්න නම් ඔයාට හම්බ වුණ වාරිමාර්ග දෙපාර්තමේන්තුවේ රැකියාවෙන් ඉවත් වෙන්න කියලා. මොකද රංජන් හින්දා තමයි හමීඩ් යාගේ රැකියාව නැති වෙලා තියෙන්නේ. මේ වෙලාවේ තමයි භගවත් දාදා එක කියන්නේ. ඇත්තටම හමීඩ්ට ලැබෙන්න තිබුණ රැකියාව තමයි මෙයාලා රංජන්ට දීලා තියෙන්නේ. ඇත්තටම රංජන් හින්දා තමයි හමීඩ්ට රැකියාව නැති වෙලා තියෙන්නේ. ඉතින් භගවත් දාදා කියනවා ඔයා ඒ රැකියාවෙන් අයින් වුණොත් අපිට ඒ රැකියාව ආයෙමත් හමීඩ්ට දෙන්න පුළුවන් කියලා. ඉතින් රංජන්ට ඇත්තටම දුක හිතෙනවා මේ සිද්ධ වෙලා තියෙන දේ ගැන. රංජන් මේ ගැන ටිට්ලිට වගේම එයාගේ මාමටත් පැහැදිලි කරලා දෙනවා. රංජන් දන්නවා එයාගේ අතින් නොදැනුවත්ව හරි සිද්ධ වෙලා තියෙන වරදක් කියලා. රංජන්ට දැන් ඕනි කොහොම හරි හමීඩ්ට දාදාගෙන් රැකියාවක් අරගෙන දෙන්න. ඊට පස්සේ ටිට්ලි රංජනුයි දෙන්න එදා හමීඩ් ගඟට පැනපු තැනට එනවා. එයාලා එතනට එන්නේ හමීඩ්ව අල්ලගන්න. ඇත්තටම මෙයාලට හරිම වෙලාවට එතනට එන්න බැරි වෙනවා. මෙයාලා එනකොට පොඩ්ඩක් පරක්කු වෙනවා. ඉතින් ඒ වෙද්දිත් හමීඩ් ගඟට පැනලා. ඉතින් එතනට ආපු රංජන් ඉක්මනින්ම ගඟට පනිනවා. එයා ගඟට පැනලා හමීඩ්ව බේර ගන්නවා. රංජන් හමීඩ්ව බේරගෙන හමීඩ්ට උදව් කරන්න හදනවා. ඒත් හමීඩ් නම් ඒ දේවල් වලට කැමති වෙන්නේ නැහැ. හමීඩ් මේ විදිහට කීප සැරයක්ම මැරෙන්න උත්සාහ කරනවා. ඒ හැම වෙලාවෙදිම රංජන් එයාව බේර ගන්නවා. රංජන්නේ හැම වතාවෙදිම එක එක රැකියාවල් හමීඩ්ට දෙන්නම් කියලා එයාට කියනවා. ඒත් හමීඩ් කිසිම රැකියාවක් බාර ගන්න සූදානම් නැහැ. දැන් මේකට රංජන්ටත් විසඳුමක් නැහැ. හමීඩ් එකට හරි උත්තරයක් දෙන්නෙත් නැහැ. ඉතින් රංජන් අවසානයේ තීරණයක් ගන්නවා. රංජන් එයාගේ මාමත් එක්ක එකතු වෙලා හමීඩ්ව පැහැරගෙන එනවා. හමීඩ්ව පැහැරගෙන ඇවිල්ලා රංජන් එයාගෙන් අහනවා ඇත්තටම ඔයා මේ විදිහට දිගටම මැරෙන්න උත්සාහ කරන හේතුව මොකක්ද කියලා. මේ වෙලාවේ තමයි හමීඩ් එයා මැරෙන්න උත්සාහ කරන ඇත්තම හේතුව කියන්නේ. රංජන් හමීඩ්ට කොයිතරම් රැකියාව දෙන්නම් කියලා පොරොන්දු වුණත් හමීඩ් එකක්වත් බාර ගන්න සූදානම් නැහනේ. මොකද හමීඩ්ට ඕනි එයා වැඩ කරපු වාරිමාර්ග දෙපාර්තමේන්තුවේ රැකියාවම තමයි.
මේ වෙලාවේ රංජන් අහනවා ඔයාට ඒ රැකියාවම ඕනි වෙන විශේෂ හේතුව මොකක්ද කියලා. එතකොට තමයි හමීඩ් ඇත්තම කතාව එයාට කියන්නේ. හමීඩ්ගේ ගමේ ලොකු ජල ගැටලුවක් තියෙනවා. හමීඩ්ගේ ගමේ අය අවුරුදු 10ක් තිස්සේ ලොකු ජල ගැටලුවකට මුහුණ දීලා ඉන්නේ. ඉතින් හමීඩ්ගේ තාත්තා හමීඩ්ට හොඳට උගන්වන්න ඕන හින්දා එයාව වෙන ප්‍රදේශයකට යවනවා. තාත්තා හමීඩ්ව වැඩිදුර අධ්‍යාපනය සඳහා වෙන දිහාවකට යවනවා කියලා හැමෝම දන්නවා. හමීඩ්ගේ ගමේ ගොඩක් අය ඉගෙනගෙන නැහැ. හමීඩ් හොඳට ඉගෙන ගන්න දන්න හින්දා ගමේ හැමෝම එයාට ගොඩක් ආදරෙයි. ඉතින් ගමෙන් එන දවසේ හමීඩ් ගමේ හැමෝටම පොරොන්දු වෙලා තියෙනවා මං කවදා හරි හොඳට ඉගෙනගෙන වාරිමාර්ග දෙපාර්තමේන්තුවේම රැකියාවක් ගන්නවා කියලා. මං වාරිමාර්ග දෙපාර්තමේන්තුවේ රැකියාවකට ගිහින් මේ ගමේ තියෙන ජල ප්‍රශ්නය විසඳලා ගමේ හැමෝටම ජලය ලබා දෙනවා කියලා හමීඩ් කියලා තියෙනවා. ඒක හමීඩ් ගම්වැසියන්ට දීපු පොරොන්දුවක්. හමීඩ් වාරිමාර්ග දෙපාර්තමේන්තුවේ රැකියාවට තේරුනේ නැති හින්දා තමයි එයා මේ විදිහට මැරෙන්න උත්සාහ කරේ කියලාත් එයා මේ වෙලාවේ කියනවා. මොකද එයාට වෙන කිසිම රැකියාවක් අවශ්‍ය නැහැ. එයාට ඕනේ ගමේ මිනිස්සුන්ට දීපු පොරොන්දුව ඉෂ්ට කරන්න වාරිමාර්ග දෙපාර්තමේන්තුවේම රැකියාවක් කරන්න. හමීඩ්ගේ රැකියාව තමයි මේ විදිහට රංජන්ට ලැබුණේ. හමීඩ් කියන හැම දෙයක්ම අහගෙන හිටපු රංජන්ට හමීඩ් ගැන ගොඩක් දුක හිතෙනවා. රංජන්ට වැඩිපුරම දුක එයා හින්දා හමීඩ්ගේ විතරක් නෙවෙයි මුළු ගමකම බලාපොරොත්තු නැති වුණ එක ගැන. ඉතින් ටිකක් වෙලා කල්පනා කරපු රංජන් අවසානයේදී තීරණයක් ගන්නවා. රංජන් අවසානයේදී තීරණය කරනවා එයාගේ රැකියාව හමීඩ්ටම ආපහු ලබා දෙනවා කියලා. ඉතින් රංජන් ටිට්ලිව හම්බ වෙලා මේ ගැන කියනවා. රංජන් කියනවා මම මගේ රැකියාව ආපහු හමීඩ්ට දෙනවා කියලා. ඒ ටිට්ලි නම් මේ දෙයට පොඩ්ඩක්වත් කැමති නෑ. මොකද එහෙම වුණොත් ටිට්ලිට කවදාවත්ම රංජන්ව විවාහ කරගන්න බැරි වෙනවා. තවත් දවසක හමීඩ් ගඟට පනිනවා. හැමදාම එයාව බේරගන්න රංජන් එනවනේ. හැබැයි එදා නම් එයාව බේරගන්න රංජන්ට එන්න බැරි වෙලා තියෙනවා. ඒ නිසා හමීඩ් මිය ගිහින් තියෙනවා. මේ දේවල් එක්ක රංජන් ගොඩාක් කල්පනා කරනවා මොනවද කරන්න ඕනි කියලා. ඊට පස්සේ ආ මහදේව්ගෙන් අවසර ලබා ගන්නවා. ඊට පස්සේ අවසානයේදී රංජන් තීරණය කරනවා එයාට ලැබුණ රැකියාව හමීඩ්ට ලබා දෙනවා කියලා. ඔන්න ඉතින් තමන්ගේ රැකියාව හමීඩ්ට පරිත්‍යාග කරපු රංජන් සුපුරුදු පරිදි රාත්‍රියේ නිින්දට යනවා. ඊළඟ දවසට උදා වෙනවා. රංජන් හිතන්නේ වෙනද වගේම අදත් 29 වෙනිදාම තමයි කියලා. ඒත් රංජන්ව පුදුමයට පත් කරමින් එදා 30 වෙනිදා වෙලා. ඒ කියන්නේ රංජන් 29 වෙනිදා හිර වෙලා හිටපු කාල සීමාව අවසන් වෙලා. ඒ කියන්නේ රංජන්නේ ශාපයෙන් මිදිලා. ඉතින් එයා මේ ගැන එයාගේ තාත්තට කියන්න හදනවා. ඒ බව දැනගත්ත රංජන්ගේ මාමා රංජන්ට කියනවා ඔයා දැන්මම මේ ගැන කාටවත්ම කියන්න එපා කියලා. ඉතින් රංජන් මාමා කියපු විදිහටම මේ දේවල් ගැන කාටවත්ම නොකිය ඉන්නවා. ඔන්න ඉතින් රංජන්ගේ අවසනාවන්ත කාලේ උදා වෙලා 30 වෙනිදා ලැබලානේ තියෙන්නේ. ඒ කියන්නේ අද තමයි එයාගේ විවාහය. මේ වෙද්දි රංජන්ගේ ටිට්ලිගේ විවාහය වෙනුවෙන් පවුල් වල අය හැම දෙයක්ම සූදානම් කරලා තමයි තියෙන්නේ. එයාලා හැමෝම ගොඩක් සතුටින් තමයි මේ කාල සීමාව ගත කරේ. එදා වෙඩින් එක තියෙන දවස හින්දා පවුලේ හැමෝම ගොඩාක් සතුටින් තමයි ඉන්නේ. හැබැයි රංජන් නම් සතුටින් නෙවෙයි ඉන්නේ. මේ වෙලාවේ රංජන් ටිට්ලිගේ තාත්තට කියනවා මට දැන් ටිට්ලිව විවාහ කරගන්න බෑ කියලා. එයා ඒකට හේතුව විදිහට කියන්නේ එයා දැන් එයාගේ රැකියාව අත්හැරලා දැම්ම කියලා. ඇත්තටම ටිට්ලිගේ තාත්තා මේ විවාහයට කැමති උනේ රංජන්ට රජයේ රැකියාවක් ලැබුණ හින්දානේ. ඒත් හමීඩ්ගේ ප්‍රශ්නෙත් එක්ක රංජන්නේ රජයේ රැකියාව අත්හැරලා දැම්මා. ඉතින් මේ වෙලාවේ රංජන් ඒ ගැන ටිට්ලිගේ තාත්තට කියනවා. රංජන් කියනවා ඔයා කැමති උනේ ඔයාගේ දුවව රජයේ සේවකයෙකුට දෙන්නනේ. ඒත් මං දැන් රජයේ සේවයෙන් අයින් වුණා කියලා. රංජන් මේ ගැන එතන ඉන්න හැමෝටම කියනවා. මේ වෙලාවේ එතන ඉන්න රංජන්ට බනින්න පටන් ගන්නවා. පවුලේ අය කියන්නේ ඇයි ඔයා දන්නේවත් නැති කෙනෙක් වෙනුවෙන් ඔයාගේ රස්සාව ලැබලා දුන්නේ කියලා. රංජන් මේ වෙද්දි එයාගේ අතින් සිද්ධ වුණ හැම දෙයක් වගේම එයාට සිද්ධ වුණ හැම දෙයක් ගැනම පවුලයට කියලා තියෙන්නේ. දැන් පවුලේ හැමදේම දන්නවා. ඒ නිසා තමයි මේ වෙලාවේ යාලා කියන්නේ ඇයි අඳුරන්නේවත් නැති කෙනෙකුට තමන්ගේ රැකියාව ලබා දුන්නේ කියලා. ඇත්තටම කවුද මේ වගේ දෙයක් කරන්නේ? කිසිම කෙනෙක් කැමති නැන්නේ තමන්ට ලැබුණ රැකියාව වෙන කෙනෙකුට පරිත්‍යාග කරන්න. ඒත් රංජන් ඒ වගේ කෙනෙක්. මේ වෙලාවේ එතනට භගවත් දාද එනවා. භගවත් දාද ඇවිත් කියනවා රංජන් මේ කරපු දේ හින්දා මුළු ගමකටම වතුර ලැබුණා කියලා. භගවත් දාද කියනවා රංජන් කියලා කියන්නේ ගොඩාක් හොඳ කෙනෙක් කියලා. ඊට පස්සේ රංජන්ට ප්‍රශංසා කරනවා.
භගවද්දාද කියනවා ඔයා කරපු දේ කිසිම කෙනෙක් ලේසියෙන් කරන දෙයක් නෙවෙයි. ඉතින් අපි ඔයාට ගොඩක් ප්‍රශංසා කරනවා කියලා. මේ දේවල් එක්ක ටිට්ලිගේ රංජන්ගේ ආදර සම්බන්ධතාවයත් නතර කරන්න සිද්ධ වුණානේ. මේ වෙලාවේ භගවද්දාද ටිට්ලිට කියනවා ඔයා ආදරය කරන්න වෙන කෙනෙක්ව හොයාගන්න කියලා. ඒ වගේම එයා කියනවා ඔයාට කොච්චර හොඳ අය හොයාගන්න පුළුවන් වුණත් ඔයාට කවදාවත් රංජන් වගේ කෙනෙක් නම් හොයාගන්න බැරි වෙයි කියලා. මේ වෙලාවේ රංජන් එතන ඉන්න හැමෝගෙම එයාගේ අතින් වුණ වරදට සමාව ඉල්ලනවා. ඊට පස්සේ රංජන් එතනින් යන්න හදනවා. ඒ වෙලාවේ මිශ්‍ර රංජන්ට කතා කරනවා. මිශ්‍ර කියනවා ඔයා දැන් මොන දෙයක් වුණත් අනිවාර්යෙන්ම මගේ දුව විවාහ කරගන්න ඕනි කියලා. මේක ඇහුවාම හැමෝම ගොඩාක් සතුටු වෙනවා. මිශ්‍ර දැන් දන්නවා රංජන් කියලා කියන්නේ හොඳ කෙනෙක් කියලා. ඒ නිසා තමයි මිශ්‍ර කියන්නේ ඔයා දැන් මොන දෙයක් සිද්ධ වුණත් මගේ දුව විවාහ කරගන්න ඕනි කියලා. ඉතින් මේක අහලා රංජන්ට ගොඩාක් සතුටුයි. මොකද රංජන්ටත් ඕනි කරේ ඒකනේ. ඉතින් අවසානයේදී මිශ්‍රගේ කැමැත්ත ඒ විදිහට රංජන්ටයි ටිට්ලිටයි ලැබෙනවා. ඊට පස්සේ හැමෝගෙම ආශිර්වාදයෙන් මැද්දේ ටිට්ලි හා රංජන් දෙන්න විවාහ වෙනවා. දැන් රංජන් හා ටිට්ලි දෙන්න ඉන්නේ ගොඩාක් සතුටින්. ඇත්තටම මිශ්‍ර රංජන්ට කැමති උනේ රංජන් කියලා කියන ගොඩක් හොඳ කෙනෙක් හින්දා. ඒ විදිහට අවසානයේදී හැමෝගෙම ආශිර්වාදයෙන් මැද්දේ රංජන්ට යාගේ ආදර කතාව ජය ගන්න පුළුවන් වෙනවා. ඉතින් එදා ඉඳන් රංජන් හා ටිට්ලි දෙන්න ගොඩක් සතුටින් ගොඩක් ආදරෙන් ජීවත් වෙනවා. ඉතින් ඔන්න ওই විදිහට තමයි මේ ලස්සන කතාව අවසන් වෙන්නේ. මේ වගේම ලස්සන තවත් කතාවක් අරගෙන එනකන් ඔයාලා හැමෝටම සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා. ඉතින් ඔන්න ওই විදිහට තමයි මේ වීඩියෝ එක අවසන් වෙන්නේ. මේ වීඩියෝ එකට ඔයාලා කැමති නම් ලයික් එකක් දාන්න වගේම මේ ගැන ඔයාලගේ අදහස් කමෙන්ට් කරන්න අමතක කරන්න එපා. ඒ වගේම ඔය දිගටම ෆිල්ම් රිකප් වීඩියෝ බලලා ගෙනන්නම්. අපේ channel 3ක් තියෙනවා. ඊබසාරෙස්ල්, ඉච්චබසාරේ, සිනමා ප්ලස්. අපේ channel 3ත් එක්කම එකතු වෙන්න කියලා ආරාධනා කරන ගමන් සමුගන්නවා හැමෝටම සුබ දවසක්.